අයිබෝන් දෙපති සිල්දනාටම ශිල්ප ඔන්ලයින් එකට YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. දකුණු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් ලබා දීපු අවසාන වාර පරීක්ෂණයේ 2020 සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යාපන ප්‍රශ්න පත්‍රයක් අපි සාකච්ඡා කරන්න යන්නේ හත ශ්‍රේණියේ ප්‍රශ්න පත්‍රය. ඒකට ඔයාලට මේ දිනවල වාර විභාගයේ පැවැත්වෙන අවසාන වාර පරීක්ෂණයේ 2022 වර්ෂයේ ඒකට ඔයාලට මේ ප්‍රශ්න පත්‍රය හා සම්බන්ධ වෙලා දැනුම අරගෙන ඔයාලට විභාගෙදී වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගැනීම හැකියාව තියෙනවා. එතකොට ඔයාලට ගණිත විද්‍යාව ICT ඒ වගේම සෞඛ්‍ය ඉතිහාසය ප්‍රවේශ අධ්‍යාපනය වගේ ප්‍රශ්න පත්‍ර වලට අදාළ වීඩියෝස් අපි YouTube නාලිකාව හරහා බලන්න පුළුවන්. ශිල්ප ඔන්ලයින් එකට YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන්ම අදාළ notification එක ලබා ගැනීම හැකියාව තියෙනවා. හොඳයි දූපති, අපි යනවා දැන් පළවෙනි ප්‍රශ්නයට. අංක 1 සිට 10 දෙක ප්‍රශ්න සඳහා වඩා ගැළපෙන පිළිතුරු තෝරා යටින් ඉරක් කලින්න කියලා දෙනවා. අපි බලමු එහෙනම් පළවෙනි ප්‍රශ්නය. සෞඛ්‍යවත් පවුල් පරිසරයක තිබිය යුතු භෞතික පරිසරයට අදාළ අංගයක්. ඒකට සෞඛ්‍යවත් පවුල් පරිසරයක තිබිය යුතු භෞතික පරිසරයට අදාළ අංගයක් තමයි අපෙන් අහන්නේ. ඒකට භෞතික පරිසරය කියද්දී පුතේ භෞතික කියන්නේ අපි මේ දිනදා ජීවත් වෙන පරිසරයනේ. ගස් කොළන් තියෙනවා, සතා සිවිපා ඉන්නවා. ඒකට මේ භෞතික පරිසරයට අදාළ ලක්ෂණයක් තමයි අපෙන් අහන්නේ. මොකද්ද පිළිතුර? බලන්න මේ වෙලාවේ ඔයාලා පෑනක් කොළයක් ළඟ තියාගෙන පිළිතුරු ලකුණු කරගන්න ඕන. සාකච්ඡා කරන මොහොතේ ඔයාලට හරි වැරදි දාගන්න පුළුවන්, ලකුණු දාගන්න පුළුවන් අවශ්‍ය නම්. එතකොට බලන්න පුළුවන් ඔයාලට මේ ප්‍රශ්න 20න් ලකුණු කීයක් තියද කියලා. එතකොට විවේකයේ තියෙනවා, ආදරයේ තියෙනවා, පිරිසිදු වාතයේ තියෙනවා, යුතුකම් හා වගකීම් තියෙනවා. මේ හතරම වැදගත් වෙනවා සෞඛ්‍යවත් පවුල් පරිසරයකටනේ. එතකොට අපෙන් අහන්නේ ප්‍රශ්නේ භෞතික පරිසරයට. මේ භෞතික කියන එක හයිලයිට් කරගන්න, භෞතික කියන එකක් අහනවා. භෞතික කියන්නේ මේ පරිසරයෙන් ලැබෙන දෙයක් වෙන්න ඕනනේ. භෞතික පරිසරයට අදාළ දෙයක් කියන අපේ විවේකයේ ආදරය යුතුකම් හා වගකීම් කියන තුනම අපි විවේකී අපි ගොඩනගා ගන්න ඕනනේ. ආදරය කියන එක අපි එකිනෙක අතර ඇති වෙනවා, යුතුකම් හා වගකීම් එකිනෙක අතර ඇති වෙන දෙයක්. හැබැයි පිරිසිදු වාතය කියන එක අපිට එහෙම ගන්න බෑ. ඒක පරිසරය ලබා ගන්න ඕනනේ. ඒ සඳහා අපි පරිසරي ගස් කොළන් ඉටවන්න ඕනනේ. ඒ වගේ දේවල් කරන්න ඕන. නමුත් අපිට පරිසරයෙන් ලැබෙන දෙයක් තමයි පිරිසිදු වාතය. නම් ඉතියේ අංක 3 පිළිතුර. ළඟට දෙවෙනි එකට යනවා දූපතේ. අපි යහපත් අන්තර් පුද්ගල සමතුලිතතාව පැවැත්වීමේ ලක්ෂණයක් වන්නේ. එතකොට යහපත් අන්තර් පුද්ගල සමතුලිතතාව පැවැත්වීම. යහපත් කියලා කියන්නේ හොඳ. එතකොට අන්තර් පුද්ගල කියන්නේ කෙනෙක් අතර සමතුලිතතාව පැවැත්වීමේ ලක්ෂණයක් වන්නේ මොකද කියලා අහනවා. එක භෞතික පරිසරයට, දෙක සමාජීය පරිසරයට, තුන ආධ්‍යාත්මික පරිසරයට, හතර මානසික පරිසරයට. එතකොට පුද්ගල සමානතාව කියන එක දුවේ පුතේ අපි කතා කරන්නේ සමාජීය, නැත්නම් සමාජයත් එක්කනේ අපි ගනුදෙනු කරන්නේ. ඔයාලා සමාජයේ ඉන්න යාළුවෝ එක්ක ගනුදෙනු කරනවානේ, ගුරුවරු වැඩිහිටියෝ එක්ක සම්බන්ධතාව පවත්වනවා. ඊට පස්සේ භෞතික පරිසරය කියන්නේ ගස් කොළන් සතා සිවුපානේ. ඒතකොට ප්‍රධාන වශයෙන් ගස් වැල්නේ, ජීවි අජීවි දේවල් තියෙන පරිසරය ගොඩක්. ඒතකොට භෞතික පරිසරයේ පස ගස් කොළන් මේ ජීවි අජීවි දේවල් තියෙන භෞතික පරිසරයේ. සමාජය කියලා කියන්නේ පුතේ මිනිසා, බහුල වශයෙන් ප්‍රධාන වශයෙන් ගත්තොත් මිනිසානේ. එතකොට මිනිසා කිව්වම අපි යාළුවෝ එහෙලියෝ ඉන්නවා, වැඩිහිටියෝ ඉන්නවා, ගුරුවරු ඉන්නවා, විවිධ සමාජ කොටස් ඉන්නවා, පන්සලේ හාමුදුරුවෝ ඉන්නවානේ. එතකොට ඊළඟට වෙනත් පූජනීය ස්ථානයක් පල්ලිය ගත්තානේ, පූජකතුමා. එතකොට ඒ වගේ විවිධ ස්ථානවල ඉන්න අය ඉන්නවා. එතකොට මේ සමාජීය පරිසරයත් එක්ක තමයි අපි ගනුදෙනු කරන්නේ. අධ්‍යාත්මික කියලා කියන්නේ පුතේ අපේ ගුණධර්මනේ. අධ්‍යාත්මික කියලා කියන්නේ අධ්‍යාත්මය කියන්නේ අපිට ඒක අතින් අල්ලන්න බෑ. නමුත් අධ්‍යාත්මය කියලා කියන්නේ අපේ අපි කියනවා මානසත් එක්ක බැඳුණු, ඒ ගොඩනැගෙන යහපත් සිතුවිලිනේ. ඒ දේවල් එක්ක ගොඩනැගෙන පරිසරය. මානසික කියලා කියන්නේ අපේ මනස. මේ අධ්‍යාත්මික සහ මානසික කියන දෙක එක ළඟ යන දෙයක් නේ. උඩ අපේ මොළය සහ මනස ගැන අපි කතා කරනෝනේ. අපිට විවේකී අවශ්‍යයි, මානසික සුවයක් සඳහා විවේකී ඕනනේ. එතකොට ආදරය ඒ වගේ දේවල් වලින් අපි මානසික පරිසරය ගොඩනගා ගන්න පුළුවන්. අධ්‍යාත්මික පරිසරය අපි ගොඩනගා ගන්න කොට බහුල වශයෙන්ම ආගමත් එක්කනේ. ආගම අපි අදහන ආගමත් එක්ක අපි කටයුතු කරනවානේ. ඒ වගේම අපි අධ්‍යාත්මික පරිසරය ගොඩනගා ගන්නවා. හරි, එහෙනම් උත්තරේ තමයි දුවේ පුතේ සමාජීය පරිසරය අංක 2. ළඟට තුන්වෙනි එකෙන් අපි අහනවා ඔබට සුරක්ෂිතතාවය හා ආදරය ලබා දෙන අය කෙරෙහි ඔබෙන් ඉටු යුතු යුතුකමක් වනුයේ. එතකොට සුරක්ෂිතතාවය කියන්නේ අපි ආරක්ෂාව. දැන් උදාහරණයක් විදිහට ඔයාලා ගත්තොත් ඔයාලා දැන් 7 ශ්‍රේණිය නැත්නම් 7 ශ්‍රේණිය නේ 8 ශ්‍රේණිය විදියට විවිධ අවුරුද්දෙන් අවුරුද්ද පන්ති වලට යනවා නේ. එතකොට තාම පාලින්නේ ළමා අවදී. ළමා අවදී කියලා කියන්නේ
සමාජය ගැන ලොකු අවබෝධයක් නැති අවධියක් නේ. එතකොට සමාජයට යනකොට අපි සාමාන්‍යයෙන් අවුරුදු 17 18 වගේ වෙනකොට අපි තමයි සමාජයත් එක්ක විවෘතව ගනුදෙනු කරන්න සූදානම් වන්නේ. නමුත් අපි පාසල් වයසින දරුවෝ විදිහට අපි සමාජයත් එක්ක ගනුදෙනු කරද්දී තා ප්‍රතිසං වෙන්න ඕනේ. අපේ ආරක්ෂාව ගැන අපි හිතන්න ඕන. එතකොට සුරක්ෂිතතාවය කියන එක අපිට ඉතා වැදගත් නේ. එතකොට ගෙදර ගත්තොත් දෙමාපියෝ නේ අපිව ආරක්ෂාව ගැන ගොඩක් හිතනවා. ඊළඟට අපි නෑදෑ වැඩිහිටියෝ ගත්තොත් අපි ආච්චි සීය වෙන්න පුළුවන් නේ. හරි. එතකොට සුරක්ෂිතතාවය කියලා කියන්නේ අන්න ඒ එක. ආදරය කියන්නේ සුරක්ෂිතතාවයත් එක්කම ආදරය කියන එකත් ලබා දෙනවා නේ. දෙමාපියන්ගේ ආදරය, ගෙදර ඉන්න සහෝදර සහෝදරියන්ගේ ආදරය, එහෙම නැත්නම් සමාජයට ගියාට පස්සේ වැඩිහිටියෝ නෑදෑයෝ නේ මේගොල්ලන්ගේ ආදරය ලැබෙනවා. එතකොට එහෙම ලබා දෙද්දී අපෙන් දැන් පාසල් වයසේ ඉන්න ඔයාලගෙන් ඉතු වෙනුනේ යුතුකමක් අහනවා. අන්‍යයන්ට ආදරය හා සුරක්ෂිතතාවය ලබා දීම දැන් අන්‍යයන්ට අනිත් අයට ආදරය හා සුරක්ෂිතතාවය ලබා දෙන්න පුළුවන්. සෑම විටම අන්නයි විවේචනය කිරීම, පොදු දේපල ආරක්ෂා නොකිරීම, අසල් ලිසියන් සමග සුවඳ නොවීම, අනිත් තුනම ගැලපෙන්නේ නැති උත්තරය නම් අන්‍යයන්ට ආදරය හා සුරක්ෂිතතාවය ලබා දීම කියන එක තමයි උත්තරේ නේ. ඔබට මේකේ උත්තරේ දැන ගැන අවබෝධයක් තිබුණ නැති වුණත් ඔයාලට ලේසියෙන් උත්තර හතරෙන් උත්තරේ තෝරගන්න පුළුවන්. හතරවෙනි එක දුවේපති අපි යනවා හතරවෙනි ප්‍රශ්නයට. උපකරණ සහිතව කළ හැකි එළිමහන් ජන ක්‍රීඩාවක්. ජන ක්‍රීඩා කියලා කියන්නේ උදාහරණයක් විදියට අපි දන්නවා දැන් ඉදිරියට එන අවුරුදු කාලෙනේ සිංහල හින්දු අලුත් අවුරුද්ද එනවා. අවුරුදු කාලේ තමයි ගොඩක් මේ ජන ක්‍රීඩා වල දකින්න රූපවාහිනී වැඩසටහන් වල අවුරුදු උත්සව වලනේ විවිධ ජන ක්‍රීඩා දකින්න පුළුවන් වෙනවා. ජන ක්‍රීඩා කියලා කියන දුවේපති අපි ක්‍රීඩා වර්ග දකින්නනේ විවිධ සංවිධානාත්මක ක්‍රීඩා කියලා දකින්නනේ. උදාහරණයක් විදියට ක්‍රිකට්, වොලිබෝල්, නෙට්බෝල් ඒවා සංවිධානාත්මක ක්‍රීඩානේ. මේ ජන ක්‍රීඩා කියලා කියන්නේ අපේ අතීතේ ඉඳලම අපේ රටේ ජනතාව වෙන පුළුවන් වෙන රටකින් ආපු ක්‍රීඩාවක් වෙන්න පුළුවන්. ඒවා අපි නිකන් සාමාන්‍ය එදිනදා ජීවිතයේදී අපිට පාළුවක් කාන්සියක් දැනුනම අපි දෙ තුන් දෙනෙක් එකතු වෙලා මේ ක්‍රීඩාවල් නිරත වෙනවා. ඒ අපි කියන ජන ක්‍රීඩා කියලා. එතකොට අපේ ජන සමාජයේ සංස්කෘතියේ එක් අංගයක් තමයි මේ ජන ක්‍රීඩා. වලින්ද කියලා වෙන්න පුළුවන්, ලී කියලා වෙන්න පුළුවන් නේ. නිරංචිය දීම ළඟට අත්හැංගීම මේ වගේ ඔයාලා දන්න ක්‍රීඩාවක් තියෙනවා. ඒවා අපි ජන ක්‍රීඩා වශයෙන් හඳුන්වනවා. උපකරණ සහිත එළිමහන් ජන ක්‍රීඩාවක් තමයි මෙතන තියෙන ඒවායි ලී කෙලියනේ. හතරේ අංක දෙක ලී කෙලිය තමයි උත්තරයක් විදිහට ගන්න වෙන්නේ. හොඳයි දේවිපති, අපි යනවා පස්වෙනි එකට. ආලේ පේන රූප සටහන. මේ රූප සටහන ඉන්න පුද්ගලයා ඉන්නේ කොහොමද? ඉන්නේ එයා මේ විදිහට ඉඳගෙන ඉන්නවානේ. ඉඳගෙන ඉන්නවා, හිටගෙන නෙමෙයි ඉඳගෙන ඉන්නවා. එතකොට මෙයා ඉඳගෙන ඉන්න ඉරියාව බලන්න පුටුවක ඉඳ ගැනීමක් නෑ. පුටුවක් පේන නෑනේ. ආසනගත ඉඳුම ආසනයකුත් නෙමෙයි මේ බිම ඉන්නා වගේ අපිට පේන්නේ. විලුඹ මත ඉඳුම ලෙසය. එහෙනම් මෙන්න විලුඹ මත තමයි ආ ඉන්නේ නේ. විලුඹ මත ඉන්නේ දෙදාන මත නම් මේක මෙහෙම නෙවෙයි නේ. ධන හිස් දෙක පොළවත් එක්ක ස්පර්ශ වෙන්නේ නැහැ. මෙයා ඉන්නේ ධන හිස් දෙක මේ විදිහට නවාගෙන එයාගේ විලුඹ මත තමයි ඉඳුම තියෙන්නේ. නැත්නම් ඉඳගෙන ඉන්නේ නිසා විලුඹ මත ඉඳුම එහෙනම් උත්තරය තමයි ගන්න වෙන්නේ 5 3 එක. ළඟට 6 එකට යනවා අපි. වර්තමාන ලෝකයේ පුරා ශ්‍රීගයෙන් පැතිර යන වෛරස් රෝගයක්. මේ ප්‍රශ්න පත්‍රයේ 2020 වර්ෂයේ වෙද්දී ඔයාලා දන්නවා ලෝකය පුරාම පැතිරී ගියා එක්තරා රෝගී තත්ත්වයන්. අපි කියන වසංගත තත්ත්වයක් පැතිරී ගියා. මොකද වසංගත තත්ත්වයෝ 2020 මාර්තු මාසේ වගේදී ලංකාවට ආවනේ. චීනෙන් තමයි ආරම්භ වුනේ. එතකොට චීනෙන් ආරම්භ වෙලා ලෝකය පුරා පැතිරලා ගියා. ඔර ලංකාවට 2020 මාර්තු මාසේ වගේ වෙද්දී ලංකාවට ළඟා වුණා. අපි අවුරුදු 2කට විතර ආසන්න කාලයක් මේ රෝගියත් එක්ක ජීවත් වෙලා රෝගයෙන් පීඩා විඳලා සමහර අයගේ ජීවිත නැති වුණානේ. ඒක එන්නත් කරණය කරා. රෝගය තමයි COVID-19 නේ, නව කොරෝනා වෛරසය. ඒකට උත්තරේ අංක 4. මම හිතනවා හැමදරුවෙක්ට මේක නම් පිළිතුර හිතා ගන්න පුළුවන් ඇති කියලා. හරි, 7 එක යනවා දේපති. අපි මේ රූපේ දැක්කම පරීක්ෂණය මගින් මැනීමට බලාපොරොත්තු වන්නේ කුමන ශාරීරික යෝග්‍යතාවයද? බලන්න මේ රූපේ දිහා. මොකද්ද මේ? එතකොට අපි දකින ජිම්නාස්ටික් වගේ ක්‍රීඩා, සර්කස් සංදර්ශන වගේ දේවල් වලට ගිහින් තියනවානේ, බලලා තියනවානේ. වගේ ජිම්නාස්ටික් වගේ ක්‍රීඩා දැකලා තියෙන රූපවාහිනිය වෙන්න පුළුවන්, පාසලේදී වෙන්න පුළුවන්, විවිධ අවස්ථාවල වෙන්න පුළුවන්. ජිම්නාස්ටික් වගේ ක්‍රීඩා දැකලා තියෙනවා. වේගයේ නම්‍යතාවය දැරීමේ හැකියාව සමායෝජනය. එතකොට මේ රූපයෙන් පේන විදිහට පුතේ අපිට පැහැදිලි වෙන්නේ නම්‍යතාවය කියන ගුණාංගයනේ. නම්‍යතාවය කියන අපේ ශරීරයේ තියෙන මේ සන්ධි නවන්න පුළුවන් හැකියාව මේ ක්‍රීඩාවල නිරතන අයට අපිට වඩා ඒ ශරීර අංග එන මේ සන්ධි නැමීමේ හැකියාව වැඩිනේ. අපිට සමාජයට පුදුමත් හිතන මෙහෙම කරන්න පුළුවන් ද කියලා. එහෙනම් නම්‍යතාවය කියන එකල පුහුණු වෙලා අපි මේව එකපාරක් හදා බලන්න යන්න හොඳ නැහැ. මොකද අපේ ශරීරය ඒවත් එක්ක හුරු වෙලා නැහැ. එතකොට අපිට ආබාධත් ඇති වෙන්න පුළුවන් නේ. සමහරලාට ශරීරයේ විවිධ ආබාධ තත්ත්වයන්
ඇතිවීම හැකියාව තියෙන මේක කාලය තිස්සේ පුහුණු වෙලා කරන දේවල්. ළඟට අටවෙනි එක අයහපත් චිත්ත වේගයක් ඇති විට නොකළ යුතු දෙයක් වන්නේ. අයහපත් චිත්ත වේගයක් කියන්නේ තේ චිත්ත ආවේග. ඔය වචනේ අපි කියනවා සිංහල භාෂාව කියන්නේ සංදි කළා කියන්නේ චිත්ත ආවේග, චිත්ත වේග කියලා අපි කියනවානේ. චිත්ත කියනක දාන චිත්ත කියන්නේ පොතේ සිත. ආවේගයක් කියලා කියන්නේ හිතේ ඇති වෙන කෝපාවිෂ්ඨ නැත්නම් තරහ ඇති වෙන හැඟීමක්. අපි දන්නවා සිතේ ඇති වෙන සිතුවිලි තියෙනවානේ. සමහර ඒවා සතුටු ඒවා, සමහර ඒවා දුක හිතෙන ඒවා, සමහර ඒවා කෝපාවිෂ්ඨ ඒවානේ, සමහර ඒවා ඒ විදිහට විවිධාකාරයේ සිතුවිලි සිතේ හට ගන්නවා. එතකොට ඒ වගේ අයහපත් චිත්ත වේගයක් ඇති වුණාම නොකරන යුතු දෙයක්, ඒ කියන්නේ කරන්න හොඳ නැති දෙයක්. එම අවස්ථාව මගහැරීම ඒක සුදුසුයි, කරන්න හොඳ දෙයක් නේ. ඒ අවස්ථාව මගහැරලා අපි නිහඬව ඉන්නවක හොඳයි. වතුර වීදුරුවක් සෙමින් පානය කිරීම, ඒකෙත් අපි ගොඩක් කාලාට කියනවානේ. ඒ වගේ දෙයක් කරන්න පුළුවන් නම් අපිට ඒ தත්ත්වය පාලනය කරගන්න පුළුවන් හැකියාව කියන පුළුවන් සමහර විට. අර සෙමෙන් ගැඹුරු ප්‍රශ්වාස ආශ්වාස ප්‍රශ්වාස කිරීම, එතකොට අපිට අපි කියන්නේ තරහ ගියාම හොඳ උස්මක් ගන්න කියලා කියන්නේ අන්න ඒ වගේ. එතකොට සෙමෙන් ගැඹුරින් ආශ්වාස ප්‍රශ්වාස කිරීම කරන්න පුළුවන්. අර තරහින් බැනවැදීම ගොඩක් අය කරන දේ තමයි තරහින් බැනවැදීමනේ. එතකොට අපි නොකළ යුතු දෙයක් කියලා කිව්වට මේකේ බහුල වශයෙන් සමාජයේ දකින්න පුළුවන් ඉන්නා තරහක් ඇති වුණාම බනිනවානේ. හැබැයි ඒක නොකළ යුතු දෙයක්. මොකද ඒ නිසා අනිත් අයගේ පීඩාවට පත් වෙන්න පුළුවන්නේ. ඔබට තරහෙන් බැනවැදීම තමයි නොකළ යුතු දේ. නවවෙනි එකට අපි යනවා දූපතේ මස් මාළු බිත්තර කරවල. මේ වර්ග හතර මොනවද? මස් මාළු බිත්තර කරවල කියන්නේ හතර වර්ගෙම දූපතේ සත්ව ආහාරනේ, සතුන්ගෙන් ගන්න මස් මාළු. මස් කිව්වම සාමාන්‍ය සමාජයේ තියෙන විවිධ සතුන්ගේ මාංශනේ. ළඟට මාළු කියලා කියන්නේ අපි මුහුදේ නැත්නම් වැව් වලින් එහෙම නැත්නම් කියන කරදී මිරිදී මස්ය. අර බිත්තර කියන්නේ අපි දන්නවා දැන් බිත්තර ගැන පහුගිය කාලේ ගොඩාක් කතා බහ වුණානේ. ලංකාවේ බිත්තර මිල වැඩි වුණා. ඊට පස්සේ ලංකාවේ බිත්තර ප්‍රමාණය වැඩි වෙලා මිල වැඩි වෙලා ගොඩාක් ප්‍රශ්න ඇවිල්ලා අන්තිමේ දැන් ඉන්දියාවෙන් ආනයනය කරන්න යනවා. ඉන්දියාවෙන් බිත්තර ගෙනලා තමයි බෙදන්න හදන්නේ. ඒ බිත්තර කරවල මේවා මිනිස් පරිභෝජනය කරන බහුල ආහාරනේ. ඒකන මේවායි වැඩිපුරම තියෙන මුතේ ප්‍රෝටීන් තමයි තියෙන්නේ. කාබෝහයිඩ්‍රේට් මේ ආහාර කියන්නේ මොනවද? අපි ගන්න බත්, අල බතල, කොස් තෙල්, ඒවා කාබෝහයිඩ්‍රේට්, පිෂ්ටි අඩංගු ආහාර. විටමින් කියලා කියන්නේ විටමින් තියෙනවා. අපි ගන්න නැවුම්, පළතුරු වගේ දේවල්නේ. නැවුම් එළවලු පළතුරු ඒවයි විටමින් තියෙනවා. ඊට පස්සේ උදෑසන අපි දන්නවනේ විටමින් ඩී නිෂ්පාදනය කරන උදව් වෙන උදෑසන අවුවනේ, සූර්යාලෝකය. ළඟට ඛනිජ ලවණ කියලා කියන්නේ ඒ අපි ගන්න ආහාරවල තියෙනවා විවිධ ලවණ වර්ග, ඛනිජ ලවණ කියලා අපි කියනවානේ. එතකොට මේ අතරින් ප්‍රෝටීන් තමයි මස් මාළු බිත්තර කරවල බහුල වශයෙන් තියෙන ප්‍රෝටීන්. ඒවා අපි කියනවා සත්ත්ව ප්‍රෝටීන් කියලා කියනවා. ඒතර ශාක ප්‍රෝටීන් කියන දේපතේ මොනවද? සෝයා බෝංචි වගේ දේවල්, පරිප්පු, ඒවයි තියෙන්නේ මේ ශාක ප්‍රෝටීන්. අපි දන්න සාමාන්‍ය සත්ව ආහාර ගන්න නැති කෙනෙක් අපි නිර්දේශ කරන සාමාන්‍ය වෛද්‍යවරු එම ශාක ප්‍රෝටීන් තියෙන ආහාර ගන්න. මොකද ප්‍රෝටීන් කියන්නේ අනිවාර්යෙන් ශරීරයට අත්‍යවශ්‍ය දෙයක්. ඒක සත්ව ආහාර වලින් ලැබෙන්නේ නැත්නම් ශාක ආහාර වලින් අපි හරි ලබා ගත යුතුයි. ගලගණ්ඩය ඇතිවීම වැළැක්වීම ගන්න සඳහා අප ගන්න ආහාරය. ගලගණ්ඩය කියන රෝගී තත්ත්වය ගැනම අපි පැහැදිලි කළ දුවේ පුතේ මේ සෞඛ්‍යන විෂය විද්‍යාවත් එක්ක සම්බන්ධයි. විද්‍යාව සහ සෞඛ්‍ය කියන්නේ සාමාන්‍ය එකලංග යන විෂයන් දෙකක් නේ. සෞඛ්‍ය කියන එක විද්‍යාව හරියට ඉගෙන ගත්තොත් අපි නිවැරදි සෞඛ්‍යයෙන් ජීවත් වෙනත් ඉගෙන ගන්න. ඒක සෞඛ්‍ය කියලා වෙන විෂයක් වලට පාසලේදී උදේල තියෙන්නේ. මේක අපිට විද්‍යාව ඇතුලේ කතා කරන්න බැරි කරුණු ටිකක් තියෙනවා වෙනම ඉගෙන ගන්න අවශ්‍ය නිසා අපි මේ සෞඛ්‍ය විෂයක් විදිහට මේක හඳුන්වනවා. නමුත් අපි විද්‍යාව තුලත් මේ රෝග ගැන ඉගෙන ගන්නවා. ගලගණ්ඩය කියන දේ පුතේ අපි දන්නවා මිනිස්සාගේ තියෙන බෙල්ලේ ග්‍රන්ථියක් තියෙන තයිරොයිඩ් ග්‍රන්ථිය කියලා. අපේ ඉසේ තියෙන පිටියුටරි ග්‍රන්ථය ග්‍රන්ථි, ළඟට බෙල්ලේ තියෙන තයිරොයිඩ් ග්‍රන්ථි කියලා ග්‍රන්ථි. ඔතන මේවා දුවේ පුතේ අයඩින් ඌනතාවය නිසා මොකද වෙන්නේ? ගලගණ්ඩය කියන රෝගී තත්ත්වයක් ඇති වෙනවා. මේ ගලගණ්ඩය නිසා මොකද්ද වෙන්නේ? සමාජයේ දැකලා තියෙන ඔයාලා සමහරලාට බෙල්ල ටිකක් ඉදිමිච්ච වගේ අය ඉන්නවනේ. නිකන් බෙල්ලේ ටිකක් ඉදිමිලා වගේ. ඒකට අපි කියනවා ගලගණ්ඩය කියන රෝගී තත්ත්වය. ගලගණ්ඩය ඇති වෙන හේතුව තමයි ප්‍රධාන වශයෙන් අපි ගන්න ආහාර වල අයඩින් ඌනතාවය. අයඩින් අඩංගු ආහාර අපි ගන්න ඕන. දැන් උදාහරණයක් විදියට අයඩින් අපිට එහෙම ලබා ගන්න හැකියාවක් නැත්නම් අපි ගන්න ලුණු වගේ අයඩින් අපිට ලැබෙනවා නේ. දැන් උදාහරණයක් විදියට අපි දන්නවා ඔයාලා බලන්න ඔය ගෙදරට ගෙන ලුණු පැකට් එකේ ගහලා තිනු අයඩින් මිශ්‍ර ලුණු කියලා ගහලා තිනු. ඒකට අයඩින් කියන එක අපිට ලේවායින් ගන්න ලුණු වලින් ලැබෙන්නේ නැහැ. එහෙනම් මේ ලුණු වලට වෙනම එකතු කරන අයඩින්. හේතුව තමයි ශරීරයට අයඩින් අවශ්‍යයි. අයඩින් ඌනතාවයක් ඇති වුණොත් තමයි ගලගණ්ඩය වගේ රෝගී තත්ත්වයක් ඇති වෙන්නේ. ඒ නිසා පිළිතුර තමයි අංක 2, 10 අංක 2. ගලගණ්ඩය තමයි රෝගී තත්ත්වයක ඇති වෙන හේතුව තමයි
අයිඩින් ඌනතාවේ නිසා අපි අයිඩින් අඩංගු ආහාර ගන්න නැත්නම් අයිඩින් අපිට ලැබෙන එකක් තමයි ලුණු මගින්. ලුණු මගින් අයිඩින් ලැබෙනවා. හරි 11 සිට 15 දක්වා ඇති ප්‍රකාශ හරිනම් හරි ලකුණුද වැරදිනම් වැරදි ලකුණුද වරහන් තුලින් යොදන්න කියලා තියනවා. 11 කුරුට්ට සහිත ධාන්‍ය තන්තු බහුල ආහාර කාණ්ඩයකි. බලන්න. කුරුට්ට සහිත ධාන්‍ය තන්තු බහුලයි. අපි දන්නවා ධාන්‍ය වර්ගවල තන්තු බහුලයි. තන්තු කියන්නේ කෙඳි මේ ආහාර නැත්නම් තන්තු බහුල ආහාරනේ. අපි කියන කෙඳි අඩංගු ආහාර මේවා අපේ ශරීරයට වැදගත් වෙන ආහාර. ඒකෝර ධාන්‍ය වර්ගවල තමයි අපිට ගොඩක් වෙලාවට මේ තන්තු ගැන කියන්නේ. තන්තු කියලා සාමාන්‍ය කියන්නේ එතකොට ධාන්‍ය අඩංගු ආහාර ධාන්‍ය මේ ආහාර වල මේ තන්තු කියන කාණ්ඩය අඩංගු වෙනවා. හරි. එතකොට පිළිතුර හරි. 12 වෙහෙස සහ අපහසුතාවය අවම වීම නිවැරදි ඉරියව්වක වාසියක් නොවේ. අවම වීම බලන්න හයිලයිට් කළ අවම වීම. උඩ අවම වීම වාසියක් තමයි නේ. වෙහෙස සහ අපහසුතාවය අවම වීම නිවැරදි ඉරියව්වක වාසියක්. උදාහරණයක් විදිහට බරක් උස්සද්දී හිතන්න. දැන් අපි කියන බර ඉස්සවීමේ නිවැරදි ඉරියව්ව තියෙනවා. අපි ටිකක් කකුල් දෙක ඈත් කළා. තමයි අපි නිවැරදි ඉරියව්ව ඉන්න තමයි බරක් උස්සන්න ඕනේ. එහෙම නැතුව අපි කකුල් දෙක ලං කරගෙන ලොකු බරක් උස්සන්න ගියොත් අපේ ශරීරය ලොකු වේදනාවකට පත් වෙන්න පුළුවන්. උර මේ වේදනාව අඩුයි අපිට නිවැරදි ඉරියව් ඉඳගෙන බරක් ඉස්සුවොත්. නිසා වාසියක් නොවේ කියනක වැරදි. වාසියක් තමයි. ළඟට අපි යනවා 13 වෙනි ප්‍රශ්නේ. උස පැනීම සිරස් පැනීම ගණයට අයත් වේ කියලා තියෙනවා. ඔව් දවස්වල ගොඩක් පාසල් වල තිබුණා. නිවාසාන්තර ක්‍රීඩා තරඟනේ අපි සාමාන්‍ය වාර්ෂිකව වෙන්න පුළුවන්. සමහරලාට අපි වාර්ෂික අවුරුදු දෙකකට සැරයක් වෙන්න පුළුවන් පවත්වන පාසල් වල ක්‍රීඩා උත්සවයක්. ඒත් මේ ක්‍රීඩා උත්සවයෙන් තියෙන වැදගත්කම තමයි දරුවන්ට අර ඒකාකාරී විදිහට අධ්‍යාපනය හදාලා පන්ති කාමරය තුල වෙන්න පුළුවන්. නැත්නම් අපි පොතේ ඉඳලානේ අධ්‍යාපනයත් එක්ක ඉඳලා අපිට අර ඒකාකාරී බවක් තියෙනවා. ඒ නිසා පාසලේ කු විනෝද චාරිකාවක් තියෙනවා. නැත්නම් මේ වගේ ක්‍රීඩා උත්සවයක් පවත්වනවා. ක්‍රීඩා උත්සවය හරහා අපිට ගොඩක් වෙලාවට වැදගත් වෙන ඒත් අපේ ශරීර සෞඛ්‍ය ගොඩනගෙන උදව් වෙනවා. අනිත් එක තමයි අපේ දක්ෂතා හඳුන ගන්න පුළුවන්. අනිත් එක තමයි අපිට ඉදිරියට යන්න පුළුවන්. පාසල් තරඟවලින් අපිට කලාප තරඟ වලට යන්න පුළුවන්. ඊළඟට දිස්ත්‍රික් තරඟ, පළාත් තරඟ, සමස්ත ලංකාව විදිහට අපි ඉදිරියට යන්න පුළුවන්. එතනින් එහාට කියලා ජාත්‍යන්තර මට්ටමේ ඔලිම්පික් වගේ තරඟ ක්‍රීඩා තරණ අපිට නියෝජනය ලබා ගන්න පුළුවන් අපේ දක්ෂතාවයත් එක්ක. උස පැනීම කියන ක්‍රීඩාවත් ඒ සිරස් පැනීම ගණයට අයත් වෙන ක්‍රීඩාවක්. දුර පැනීම කියන්නේ තිරස් පැනීම. උස පනින්නේ ඉහළටනේ. දුර පනින්නේ හරහටනේ. උට මේක හරි. ඊළඟ එක වලිගය කැවීම ක්‍රීඩාවේ මගින් සමායෝජන හැකියාව දිනු කළ හැකියාව. මේ ක්‍රීඩා හැම එකක්ම බහුල වශයෙන් අපිට සමායෝජනය හැකියාව දිනු කරනවා. එතකොට පිළිතුර නිවැරදි. ක්‍රීඩාවේ පැවැත්ම සඳහා නීති රීති හා ආචාරම ධර්ම අවශ්‍ය නැත. පැවැත්ම සඳහා නීති රීති හා ආචාර ධර්ම අවශ්‍ය නැත කියන උත්තරේ හරිද වැරදිද කියන කලී මම ඔයාලට පොඩි උදාහරණයක් යනවා. ඔයාලා දන්නවා ක්‍රිකට් ක්‍රීඩාවනේ, අපි හැමෝම දන්න ක්‍රීඩාවනේ. ලංකාව තුළ බහුල වශයෙන්ම ජනප්‍රියම ක්‍රීඩාව තමයි, ඒකට විවාදයක් නැහැ, ක්‍රිකට් කියන එකනේ. ලංකාවේ ජාතික ක්‍රීඩාව නොවුනත් ක්‍රිකට් බහුතරයක් මිනිස්සු වැළඳගත්තු ක්‍රීඩාවක් නේ. එතකොට බලන්න ක්‍රිකට් ක්‍රීඩාව ඇතුලේ ওই පහුගිය කාලේ සිද්ධ වුණු සිද්ධීන් නිසා මොකද වෙන්නේ, රටක් එක්කම සමහර නිසා අපකීර්තියටපත් වුණානේ. එතකොට අපේ ක්‍රීඩාව කියන එකේ නීති රීති තියෙනවා. අනිත් එක ආචාර ධර්ම තියෙනවා. නීති රීති කියන්නේ දේ පුතේ නීතියක් කියලා කියන්නේ කඩතොර දඬුවමක් ලැබෙනවා. ආචාර ධර්ම කියන්නේ අපි පිළිපදින්න ඕන එක. දඬුවමක් ලැබෙන්නත් පුළුවන්, නොලැබෙන්නත් පුළුවන්. සමහරට විනය පරීක්ෂණ කියලා කරන්නේ නේ. සමහර ආචාර ධර්ම කඩකිරීම නිසා විනය පරීක්ෂණ සිද්ධ වෙනවා. හැබැයි නීති කියන එක කඩකොර. දැන් උදාහරණයක් විදියට මම කියන තහනම් උත්තේජක භාවිතය කියන්නේ සමහර වෙලාවට ක්‍රීඩාව සඳහා පිවිසෙද්දී ශරීරය ශක්තිය ඇති කරන පාන වර්ග තියෙන සමහර ඒවා. ශක්ති ජනක පාන තියෙනවා. ඒව ක්‍රීඩාවේදී කියනවා, වෙන ක්‍රීඩායි නීතියක් තියෙනවා, මේව භාවිතා කරන්න බෑ කියලා නිර්දේශයක් දෙනවා. එහෙම නිර්දේශය සලකන්නේ නැතුව ලංකාවේත් ඔය ක්‍රිකට් ක්‍රීඩාවේ ලෝකේ ගත්තා ඒත් එහෙමයි නේ. එහෙම තහනම් උත්තේජක භාවිතය නිසා තරඟ තහනමට ලක් වෙච්චයි හිටියා. නම් ඒවා නීති රීති හා ආචාර ධර්ම අපි අනිවාර්යෙන් පිළිපදින්න ඕනේ. එහෙම නැතුනොත් ක්‍රීඩාවේ පැවැත්මක් නැතුව එලා යනවා නේ. ක්‍රීඩාව කියන එක හරියට
අපි එකම ඒක ගොඩක්ම ගෞරවයෙන් කරන දෙයක් ක්‍රීඩාව කියන එක. දැන් ක්‍රීඩාව කියන එක මිනිස්සු වැළඳගෙන තියෙන ඒකේ තියෙන ආචාර ධර්ම හා නීති රීති එක තමයි මිනිස්සු එක්ක වැළඳගන්නේ. එහෙම නැතුව ඕන කෙනෙකුට ඕන විදිහට කරන්න පුළුවන් නම් ක්‍රීඩාව එක මේ තරම් ජනප්‍රිය වෙන්නේ නැහැ නේ. ඔය පා පන්දු වෙන්න පුළුවන්, ක්‍රිකට් වෙන්න පුළුවන් නේ. එතකොට ඒවයි නීති රීති හා ආචාර ධර්ම අවශ්‍ය නැහැ කියන එක වැරදි. අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා නේ. හරි. ළඟට 16 සිට 20 දක්වා ප්‍රශ්න වලට වරහන් තුලින් උත්තරය ලියන්න තියෙනවා දීපු. අපි බලමු 16 ඉඳලා 20 දක්වා ප්‍රශ්න. සරාලය මොන පද්ධතියට අයිති වෙන්නේ? සරාලය කියන්නේ පුතේ අපිට හඬ ශබ්දේ උපදින්න වැදගත් වෙනකොට සරාලය තියෙනවා සරතන්ත්‍ර. ඒකට ශ්වසන පද්ධතියෙන් තමයි අපිට හඬ ලබා දෙන උදව් වෙන ආහාර ජීර්ණ පද්ධතිය උදව් වෙනවා. ආහාර ජීර්ණය කරන්න උදර සංසරණ පද්ධතිය අයිති වෙනවා. මේ වැදගත් වෙනවා රුධිරය පොම්ප කරන්න ශරීරේ පුරා. එතකොට මෙතන උත්තරේ තමයි වරාන්තුලින් තෝරා ලියන්න කියලා තියෙන. මම මෙතන ඉලක්ක ඇඳලා පෙන්නනවා ඔයාලට. උත්තරේට ඔයාලා විභාගයේදී ප්‍රශ්නය આવොත් වරාන්තුලින් උත්තරේ තෝරලා ලියන්න ඕනේ. ඒක ශ්වසන පද්ධතිය තමයි අයිති වෙන්නේ. 30 17 වෙනක යානු අඩු කාලයකින් කිසියම් කාර්යයක් ඉටු කර ගැනීමට හැකියාවයි. ඔව්. එතකොට වේගය කියන්නේ පුතේ අඩු කාලයක යම් කිසි කාර්යයක් ඉටු කර ගැනීමට හැකියාව වේගය නම්යතාවය ශක්තිය නෙමෙයි. මේකේ හරීම වචනයක් තියෙනවා කාර්යක්ෂමතාව කියලා වචනයක් තියෙනවා. මම උදාහරණයක් විදිහට අපි කියනවා කාර්යක්ෂමතා කාර්යක්ෂම සේවයක් ලබා දෙනවා කියලා කියන්නේ. يعني අඩු කාලෙක යම් කිසි වැඩක් නිවැරදිව කළා දෙන එක අපි කියන හරිම වචනය තමයි කාර්යක්ෂමතාවය. වේගය කියන්නේ යම් කිසි දෙයක් ඉතාම ඉක්මනින් කරනවා. හැබැයි සමහරලාට වේගෙන් කරන කටයුත්ත තුළ ඒක සම්පූර්ණ නොවෙන්න පුළුවන්. වැඩි සාර්ථක නොවෙන්න පුළුවන්. හැබැයි කාර්යක්ෂමව කියලා කියන්නේ ඉතාම හොඳින් ඒ වගේම වේගින් සම්සි කාර්යයක් කරන දැන් මෙතන තියෙන පිළිතුරු වලින් වේගය කියන එක අපිට ගන්න පුළුවන්. ළඟට 18 වෙනි අපේ පාරම්පරික ආහාරයක් ලෙස සැලකිය හැකි මොකද අපේ පාරම්පරික ආහාරය? හත් මාළුව තියෙනවා, කොත්තු රොටි තියෙනවා, රයිස් තියෙනවානේ. මේ කොත්තු රොටි සහ රයිස් කියලා කියන්නේ මේ මෑත කාලේ දැනට අවුරුදු ගානකට කලින් අපේ රටේ ජනප්‍රිය වෙච්ච ආහාර. නමුත් අර අපේ පෞරාණික ආහාර වලට වඩා හේවද වෙනකොට සමාජය වෙනඳගෙන තියෙනවානේ. ඒකට එක එක හේතු තියෙනවා, රසකාරකනේ. විද හේතු මතනේ මිනිස්සු ආස රසයටනේ. උඩ අපි ආහාරයක් කොච්චර ලස්සනට තිබුණත්, කොච්චර සුවඳට තිබුණත්, ඒකේ රසය අඩු නම් අපිට ඒක නැවත ආහාරයට ගන්න හිතෙන්නේ නැහැ. හැබැයි අද තියෙන ආහාර ගොඩක්ම මිනිස්සු වැළඳ ගන්න හේතුව තමයි විවිධ කෘත්‍රිම රසකාරක එකතු කළා වෙන අර අපිට දිවට රසය දැනෙන විදියට හදලා තියෙනවානේ. එතකොට මේ හත්මාළුව තමයි අපේ පාරම්පරික ආහාරය. අස්තිහා දත් වර්ධනයට උපකාරී වෙන්නේ මොකද්ද කියලා අහනවා. වඩාත් උපකාරී වෙන එක නම් මම හිතන්නේ හැම දරුවෙක්ම දන්නවා. ඔය වෙළඳ දැනීම් වල ඔය ටූත් පේස්ට් නැත්නම් අපි කියනෝ නේ විවිධ නම් වලින් තියෙන දන්ත ආලේපන වර්ග ගැන වෙළඳ දැනීම් යද්දි කියනෝ නේ. මෙන්න මේ කැල්සියම් තියෙනවා කියලා කියනෝ නේ. අස්ති වර්ධනයට, දත් වර්ධනයට උදව් වෙනවා. ඒක කැල්සියම් තමයි අපිට වැදගත් වෙන්නේ අස්තිහා දත් වර්ධනයට. ළඟ 20 වෙනි ප්‍රශ්නය පළවෙනි කොටසේ අවසාන ප්‍රශ්නය බලන්න. 20 වෙනි ප්‍රශ්නය දුවේ පුතේ. පන්දුව තුලට විසිකිරීම ක්‍රීඩාවේ දක්ෂතාවයකි. අපි බලමු එතකොට පන්දුව තුලට විසිකිරීම මොන ක්‍රීඩාවේ දක්ෂතාවයක්ද? වොලිබෝල්ද? නෑ, වොලිබෝල් ක්‍රීඩාවේ තුලට විසිකිරීමක් නෑනේ නේ. ඉහළට එසවීමක් තියෙන්නේ. එතකොට ක්‍රිකට් ක්‍රීඩාවේ පන්දුව තුලට විසිකිරීම නෑ. මෙතන නිතරේ තමයි පා පන්දුනේ. පා පන්දු ක්‍රීඩා තමයි පහුගිය කාලවල තිබුණ ෆිපා කියන ජාත්‍යන්තර පා පන්දු ක්‍රීඩා තරගාවලිය තිබුණ. ඒක බලන්නේ දෙහැම දරුවෙක් වගේ නේ. එතකොට අපි දැක්කනේ පන්දුව විසි කරලා අපිට ගෝලයක් වාර්තා කරන්න උදව් කරගන්න පුළුවන් නේ. හරි, එනම් පා පන්දු ක්‍රීඩා තමයි පිළිතුර. එනම් දුවේපති අපිත් සාකච්ඡා කරා දකුණු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව 2020 වර්ෂයේ අවසාන වාර පරීක්ෂණය 7 ශ්‍රේණිය සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යාපන ප්‍රශ්නපත්‍රය. එතකොට මේකේ අපි පළවෙනි ප්‍රශ්න 20 සාකච්ඡා කරා. දෙවෙනි ප්‍රශ්න පත්‍රයත් අපි සාකච්ඡා කළ වීඩියෝ එක ඔයාලට ලබා දෙනවා. එතන පහල තියෙනවා කමෙන්ට් එකේ ඔයාලට ලින්ක් එකක්. ඒකෙන් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් ගෲප් එකකට ප්‍රශ්න පත්‍ර ලබා ගන්න පුළුවන්. ඒ වගේම WhatsApp අංකයත් ඔයාලට දාලා ඉති කමෙන්ට් එකේ. ඒ හරහා ඔයාලට පේපර් ලබා ගන්න හෝ පන්ති වලට සම්බන්ධ වීමේ අවස්ථාවක් තියෙනවා. හොඳයි, එහෙනම් අපි අද මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. නැවත අපි වීඩියෝ එකකින් හම්බ වෙනවා. සියලු දෙනාටම ආයුබෝවන්.